ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ සෝයා මීට් අල පුරවලා රසම රස පොල් රොටි එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉස්සර මටයි මල්ලිටයි ඉස්කෝලේ යන කාලේ අපේ අම්මා මේව හදලා දුන්නා. ඉස්කෝලේ අරන් ගියාම ළමයින්ගෙන් බේර ගන්න බෑ. උදුර කනවා. ඒවා මට තාම මතකයි. ඉතින් මං අද ඔයගොල්ලන්ටත් මේ මතකය තමයි අරන් ආවේ. ඔයාලගේ දරුවන්ටත් ඉස්කෝලේ යනකොට ගෙනියන්න මේ රොටිය හදලා දෙන්න පුළුවන්. හැමදාම හොදිත් එක්ක නැත්තම් ලුණු මිරිස් එක්ක කනවට වැඩිය මේ විදිහට පොල් රොටියක් කාලා බලන්නකෝ. ඉතින් මේ පොල් රොටිය හරියට හදාගන්න වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන පාන් පිටි ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ පොල් ගෙඩියකින් පොල් බෑයක් ගාගෙන අරගෙන තියෙනවා. ලුණු කුඩු තේ හැඳි එකමාරයි ලුණු ආලගේ රස අනුව දාගන්න. ඒ වගේම අපිට වතුර අවශ්‍ය වෙනවා. මුලින්ම මම පාන් පිටි වලට පොල් දාගන්නවා. ඊළඟට ලුණු කුඩු ටිකක් දාගත්තා. දැන් මේ පොල් ලුණු පාන් පිටි වල හොඳට කලවම් කරගන්න ඕන. ඊළඟට වතුර ටික දාගෙන මේ පිටි ටික අනා ගන්න ඕන. මේ ගානට රොටි වලට පිටි ටික අනා ගන්න ඕන. ඊළඟට තෙල් මේස හැන්දක් විතර මේ විදිහට පිටි බෝලේ උඩට දා ගන්නවා. දැන් ආයෙත් චුට්ටක් අනා ගන්නවා. ඊළඟට පිටි ඩෝ එකෙන් මේ විදිහට බෝල හදා ගන්න ඕන. මේ විදිහට ඔක්කොම ටික හදාගන්න. රොටි වල පිරවුමට මම අල ග්‍රෑම් 250ක් තම්බලා අරගෙන තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ සෝයා මීට් පැකට් එකක් තම්බලා අරගෙන තියෙනවා. ලොකු ලුණු ගෙඩියක්, පොඩි තක්කාලි ගෙඩියක්, අමු මිරිස් කරල් 3ක්, සුදු ලුණු බික් 4ක්, කරපිංචා කොළ ටිකක් කපාගෙන අරගෙන තියෙනවා. උම්බලකඩ මේස හැඳි 2ක් අරගෙන තියෙනවා. වැදපු 3-5 කුඩු තේ හැඳි 1යි, කෑලි මිරිස් තේ හැඳි 1යි, ලුණු කුඩු තේ හැඳි 1යි, ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයකුයි, කහ කුඩු තේ හැඳි කාලකුයි අරගෙන තියෙනවා. දැන් අල ටික පොඩි කරගන්න ඕන. ඔයාලා කැමති නම් අල ගොඩාක් පොඩි කරගන්න නැතුව පොඩි කෑලි වලට කපලා ගන්නත් පුළුවන්. ඊළඟට භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට සුදු ලුණු දාගන්නවා. ඔයාලා කැමති නම් සුදු ලුණු ඉඟුරු දෙකම දාගන්න පුළුවන්. ඊළඟට කරපිංචා ටික දාගත්තා. කපාගත්ත ලුණු ටිකක් දාගන්නවා.
දැන් අමු මිරිස් ටිකක් දාගන්නවා. දැන් මේ ටික අපි හොඳට තෙලේ බැදෙන්න දෙන්න ඕන. ඊළඟට බෙදපු 3-5 කුඩු ටික දාගන්නවා. කහ කුඩු, කෑලි මිරිස්, ලුණු කුඩු, ගම්මිරිස් කුඩු ටිකක් දාගන්නවා. අන්තිමට උඹල කඩ කුඩු ටිකක් දාගන්නවා. දැන් මේ ටික හොඳට කලවම් කරගමු. දැන් තක්කාලි ටිකක් දාගන්නවා. ඊළඟට තම්බගත්ත සෝයා මීට් ටික දාගන්නවා. දැන් අපි මේ ටික හොඳට කලවම් කරගමු. දැන් අපිට අල ටික දාගන්න පුළුවන්. දැන් මේ අල ටික සෝයා මීට් වල හොඳට කලවම් කරගමු. ඔන්න අපේ පිරවුම හරි. ඊළඟට මේ වගේ පියනකට තෙල් ටිකක් ගා ගන්නවා. හදාගත්ත රොටි බෝලයක් අරගෙන පියන උඩ තියලා මේ විදිහට තුනී කරලා පොල් රොටිය හදා ගන්න ඕන. දැන් හදාගත්ත සෝයා මීට් අල මිශ්‍රණයෙන් ටිකක් හැන්දකට අරගෙන රොටියට මේ විදිහට තියා ගන්නවා. ඊළඟට එක කෙරවලකින් අල්ලලා අනිත් පැත්තට නවා ගන්නවා. දැන් වටේටම ඇඟිල්ලෙන් ටිකක් තද කරගන්න ඕන. මේ බලන්න මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. ඊළඟට පෑන් එකක් හරි රොටි තැටියක් හරි ලිපේ තියලා තෙල් ටිකක් ගාගෙන හදාගත්ත රොටි මේ විදිහට එකින් එක තියාගෙන හොඳට පුච්ච ගන්න. එක පැත්තක් පිච්චෙනකොට අනිත් පැත්ත හරව ගන්න. වටේම පොඩ්ඩක් තද කර කර රොටි ටික පුච්ච ගන්න. නැත්තම් වටේ ටික පිච්චෙන එකක් නෑ. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. මේ තියෙන්නේ සෝයා මීට් අල දාලා මම හදාගත්ත පොල් රොටි ටික. මේක කන්න අමුතුවෙන් හොදි ලුණු මිරිස් හදන්න දෙයක් නෑ. පොල් රොටිත් එක්ක මැදට දාපු සෝයා මීට් අල මිශ්‍රණය හැපෙනකොට හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.